साधु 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 බුදුරුවන වඳින්ටයි साधु साधु साध हम नाम दिनटाई साधु साधु संग रुवन वादिनटाई साधु साधु तेरुवन नाम दिनटाई ගෞතම මුනි දුගේ සරණ ලැබෙන්ටයි සම්බුදු බණ පද මට සීවෙන්ටයි ලෝතුරු සංඝ ගුණ සිහි කරගන්ටයි ගෞතම සසුනේ පිහිට ලබන්ටයි වඳිමි වඳිමි බුදු සමිඳුන් වඳිමි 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 සිරි සදහම් වඳිමි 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 සංගරුවනද වඳිමි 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 මම තෙරුවන් වඳිමි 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 මම තෙරුවන් වඳිමි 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 මම තෙරුවන් වඳිමි සාදු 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 අපට ධර්මයේ කියා දෙන අපට බුදුරජාණන් වහන්සේගේ ශාසනයේ ශ්‍රද්ධා ලාභය ලබා දුන්න බුදුරජාණන් වහන්සේගේ ධර්මයෙන් ජීවිත වෙනස් කරගන්නට මඟ පෙන්වූ අපගේ පින්වත් ලොකු ස්වාමීන් වහන්සේ නිදුක් නිරෝග දීර්ඝායු සම්පන්න ලබත්වා ගුරු දෙවිඳුන්ට අපගේ নমස්කාරය වේවා සාදු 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 සියලු දෙනාට තෙරුවන් සරණයි සදහැවත් පින්වත්නි අද දවසේදීත් ජීවිතේ වෙනස් කරන බණපදයක් ඔබට අහන්න ලැබෙනවා. ඉතින් අද දවසේදීත් මේ සඳහා සම්බන්ධ වෙන්නේ බණ්ඩාරවැල පදිංචිව සිට මිය පරලොව ගිය මීට වසරකට කලින් මිය ගිය යෝජී ගාමිණී වීරසිංහ ස්වාමි පුරුෂයාට සහ ජනවාරි මාසේ 30 වෙනි දිනට මිය පරලොව ගිහිල්ලා වසර 4ක් සම්පූර්ණ වන ඒ ඩේවිඩ් සීයාට පින් අනුමෝදන් කරන බලාපොරොත්තුවෙන් බණ්ඩාරවැල පදිංචි පින්වත් W කසුනි ගයාත්‍රි මහත්මිය තමයි අද මේ ජීවිතේ වෙනස් කරන බණ පදයක් වැඩසටහනට දායකත්වයේ දරන්නේ. ඉතින් පින්වත්නි අපේ ජීවිතවලට මේ ලෝකේට කාටවත් නැසෙන විදිහට බුදුරජාණන් වහන්සේගේ ධර්මය මේ යුගයේ අපිට ඇහෙනවා. පින්වත්නි මිහිඳු මහරහතන් වහන්සේ ලංකාදීපේට ධර්මයේ ගෙනාවාට පස්සේ කලක් රහතුන්ගෙන් බැබලමින් තිබුණා. ඊට පස්සේ බොහෝ දෙනාට බොහෝ කාලයක් චතුරාර්ය සත්‍ය අවබෝධ කරගන්න ඕන කියන පණිවිඩේ සැඟවිලා තිබුණා. ඊට පස්සේ කාලයක් කරදර මැද්දේ මේ ධර්මයේ කටපාඩම් කරගෙන ඇවිල්ලා ඊට පස්සේ පොත්පත්වල ලියවිලා ධර්මය අවබෝධ කරගන්න තියෙන අවස්ථා මගහැරි ගියා. මිනිසුන්ගේ පරිසරෙත් මගහැරි ගියා.
නොඑක් මතවාද එකතු වෙලා සමහර ඒ අදහස් චතුරාර්ය සත්‍ය අවබෝධ කරගන්න ඕන කියන අදහස පිරිහිලා ගියා, නැති වෙලා ගියා. ඉතින් මේ යුගයේ අපට මිනිස්යන්ට අහන්න ලැබෙනවා මේ චතුරාර්ය සත්‍යය අවබෝධ කරගන්න ඕන, මේකට අප්‍රමාදී වෙන්න ඕන කියලා පණිවිඩේ අපිට අහන්න ලැබෙනවා. මේක ලේසියෙ සුළුපටු පිනකින් නෙවෙයි ලැබෙන්නේ. එතකොට සංසාරයේ ගමනේදී පින්වත්නි අපි එද්දී බුදුරජාණන් වහන්සේ වදාලා අපි මේ දුර්ලභ අවස්ථාවක් දුර්ලභ වෙලාවක් මේ පහු කරගෙන යන්නේ. එතකොට මේ මනුස්ස ජීවිතේ සංසාරයේදී අපි අපේ තනි කතාව ගත්තොත් එහෙම අපි ඔක්කොටම කඳුළු සාගරයක් අපිට තිබ්බා. අපි ඔක්කොටම විඳපු දුක මුහුද වගේ, හෙළපු කඳුළු මුහුද වගේ. අපි මව්ගෙන් බීපු කිරි සාගරයට වැඩි. අපි බෙහෙලපු ලේ බෙල්ල කපද්දී අපේ ගියපු ලේ මහා සාගරයට වැඩි. හේතුව අපි මේ සංසාරේ ඒසා කාලයක් ඉපදිලා තියෙනවා. එතකොට පින්වත්නි මේ මහා සාගරයක් වගේ තිබුණ දුක්ඛන්දරාව අපිට මේ ජීවිතෙත් අපිට මේ තියෙන මේ මුහුදේම වගේම කොටසක් තමයි මේ ජීවිතෙත් අපි විඳ ඉන්නේ. විඳවනවා. ඉතින් යම් කාලෙක මිනිස්යාට මේ බුදු කෙනෙක් පහළ නොවන තාක් විසඳුමක් නැහැ. බුදු කෙනෙක් පහළ වුණාට පස්සේම පමණයි විසඳුමක් තියෙන්නේ. ඒ නිසා බුදු කෙනෙක්ගේ පහළවීමමයි පින්වත්නි අපට යහපත සැපත පිණිස පවතින්නේ. එතකොට මේ බුදුරජාණන් වහන්සේ පහළ වෙලා අපට දුකෙන් මිදෙන්න ධර්මයක් කියා දෙනවා. එතකොට පින්වත්නි හිතන්ට මේ සංසාරේ අපි ආවේ රාගය වඩා. අපි ආවේ රාගෙන් හොඳටම රාගෙන් බරිත වෙලා. එතකොට රාගෙන් බරිත වෙලා ආපු අපි බුදුරජාණන් වහන්සේ රාගය දුරු කරන්න දහම් කියනකොට අපිට මේ ඒ ධර්මය අවබෝධ කරගන්න ඕන කියලා සිතක් පහළ වීම පුදුමාකාර සිද්ධියක්. මේ පුදුම සහගතයි. මේක සිද්ධ වෙන්න බැරි දෙයක්. ඒ කියන්නේ රාගයෙන් ඉන්න මිනිස්සු රාගය දුරු කරන්න ඕන කියලා සිතන එක ඒක ආශ්චර්ය අద్భుත කාරණයක්. ඊළඟට තණ්හාවෙන් ඉන්න මිනිස්සු මේ තෘෂ්ණාව දුරු කරන්න ඕන කියලා සිතක් පහළ වීමත් ආශ්චර්ය අద్భుත කාරණාවක්. ඊළඟට එකට කරන මිනිස්සු ඒක දුරු කර ගන්න ඕන කියලා සිතක් පහළ වීම ආශ්චර්ය අద్భుත කාරණාවක්. මේක වෙන්න බැරි කාරණාවක්. එතකොට පින්වත්නි එහෙම එකක් තමයි මේ අපට ඇහෙන්නේ. නමුත් බුදු කෙනෙක්ගේ පහළ වීමෙන් ඒ දේ සිද්ධ වුණා. රාගෙන් ඉන්න මිනිස්සු රාගය දුරු කරන්න හිතුවා. ඊළඟට තණ්හාවෙන් ඉන්න මිනිස්සු තෘෂ්ණාව දුරු කරන්න හිතුවා. ඒක ආශ්චර්ය දේ මේක සිද්ධ වුණා. එතකොට පින්වත්නි අපිට මේ ජීවිතේ දුකසේ හරි යමක් උපද ගන්න ඕන. මේ ජීවිතේ දුකසේ හරි අඬා හරි අපි යමක් උපද ගන්න ඕන. ඒකට කියනවා මේ ජීවිතේ අඬා හරි දුකසේ හරි උපදව ගන්න දෙයට කියනවා පින්වත්නි ඒ චතුරාර්ය සත්‍ය ධර්මය අවබෝධ කරන්න ඕන කියන කාරණේ අපේ සිත තුළ හොඳට තැම්පත් කර ගන්න ඕන. විසඳුම තියෙන්නේ චතුරාර්ය සත්‍ය අවබෝධ කිරීමෙන් පමණයි කියලා අපේ සිත තුළ හොඳට බැස ගන්න ඕන, අදහස ඇති කර ගන්න ඕන. මේ සංසාරේ යෑම තුළ කවදාවත් විසඳුමක් නැහැ කියලා අපේ සිත තුළ හොද්දට දැඩිව අදිස්ථාන කර ගන්න ඕන. සංසාර ඒක මේ ජීවිතේ කෙසේ හෝ මේ ජීවිතේ දුකසේ හරි කරන්න ඕන. නැත්තම් අපිට පිළිසරණ මග හැරිලා යනවා. ඒකට කියනවා පින්වත්නි ආකල්ප සම්පත්තිය. ඒකට කියනවා දිට්ඨි සම්පත්තිය. ආකල්පය හදා ගැනීම. ඒ නිසා පින්වත්නි සම්මා සම්බුදුරජාණන් වහන්සේ නමක් මේ ලෝකෙට පහළ වෙන්නේ චතුරාර්ය සත්‍ය දේශනා කරන්නටමයි.
චතුරාර්ය සත්‍ය දේශනා කිරීමෙන් තොරව බුදු කෙනෙක් පහළ වුණේ. බුදු කෙනෙක් මේ දුක නම් වූ ආර්ය සත්‍ය දේශනා කරන්නටයි පහළ වුණේ. දුකේ හට ගැනීම නම් වූ ආර්ය සත්‍ය දේශනා කරන්නටයි පහළ වුණේ. දුක නැතිවීම නම් වූ ආර්ය සත්‍ය දේශනා කරන්නටයි පහළ වුණේ. දුක් නැති වෙන මඟ දේශනා කරන්නටයි පහළ වුණේ. පින්වත්නි, මේකෙන් තමයි මිනිස්යාගේ ජීවිතේ හැබෑවටම වෙනස් වෙලා යන්නේ. එතකොට ජීවිතේ වෙනස් කරන බණපදයකින් කරන්නේ ඒකාන්තයෙන්ම චතුරාර්ය සත්‍ය අවබෝධයට මඟ පෙන්වන එක. චතුරාර්ය සත්‍ය අවබෝධ කරන්නේ නැතුව අතීතයේ කෙනෙක් නිදහස් වුනේත් නැහැ. සැපෙන් ඉඳලා නැහැ. අනාගතයේ කෙනෙක් චතුරාර්ය සත්‍ය අවබෝධ කරන්නේ නැතුව අනාගතෙත් කෙනෙක් නැහැ සැපෙන් ඉඳලා. වර්තමානයේ චතුරාර්ය සත්‍ය අවබෝධ නොකර කෙනෙක්ට ඉන්න බෑ සැපෙන්. සැප කියලා කියන්නේ අප්‍රමාණ, මේ අපි සැප කියලා කියන්නේ ඒකාන්ත සැපයක්. මේ తాවකාලිකව කෑමක් බීමක් කාලා ඉන්න එකක් ගැන නෙවෙයි කියන්නේ. ජීවිතේ පින්වත්නි අපිට බලන්න පුළුවන් වෙන්න ඕන හොඳට පළල්ව. මේ ජීවිතය ගැන හොඳට නුවණින් බලන්න පුළුවන්කම තියෙන්න ඕන. නැත්තම් මේ මනුස්ස ජීවිතේ බුදු කෙනෙක් පහළ වෙලා අපිට ධර්මයක් හම්බෙලා මේ ආරි සත්‍ය ගැන සිත පහද ගන්නට බැරි වුණොත්, මේ බුදු කෙනෙක් වදාළ ධර්මය ගැන සිත පහද ගන්නට බැරි වුණොත් පින්වත්නි ඒ තරම් අවාසනාවක් තවත් නැහැ. ඒ නිසා බුදුරජාණන් වහන්සේලා පහළ වෙලා මේ ලෝකයට දේශනා කළේ ආරි සත්‍ය. ඒක මේ වගේ. බුදුරජාණන් වහන්සේ වදාලා යම් කාලෙක මේ ලෝකෙට හිරු නැති කාලයක් තියෙනවා. හිරු මඩල ලෝකෙට පායලා නැහැ. ඒ වගේම කාලයක් තියෙනවා සඳ මඩල ලෝකෙට පායලත් නැහැ. හිරු මඩල ලෝකෙටත් නැහැ, සඳ මඩලත් නැහැ. ආන්ගේ කාලෙදී බුදුරජාණන් වහන්සේ වදාලා මහණෙනි ඝන අන්ධකාරයක් පවතින්නේ. ආන්නේ කාලෙදී දවස කියන එක පණවන්න බෑ. එදා දවසට ඒ කාලෙට දිනය කියන එක පණවන්න බෑ. සතිය කියන එක පණවන්න බෑ. මාසයයි කියලා පණවන්න බෑ. අවුරුද්දයි කියලා පණවන්න බෑ. මේ දින කැලෙන්ඩර පළවන්න බෑ ඒ කාලෙට. හැබැයි යම් කලක පෘථුවියට මේ ලෝකයට හිරුමඩල පායවුවද, හිරුමඩල ආවාද, සඳමඩල පෑවුවාද, ආන් එදාට පස්සේ දිනය කියලා එකක් පණවන්න පුළුවන්. එදාට පස්සේ සතිය මාසය පණවන්න පුළුවන්, අවුරුද්ද පණවන්න පුළුවන්. පින්වත්නි, ආන් ඒ වගේ තමයි කියනවා බුදුරජාණන් වහන්සේලා ලෝකේ යම් තාක් නැද්ද මේ දුකෙන් නිදහස් වෙන මාර්ගයක් නැහැ. දුකට හේතු ආදී මේ චතුරාර්ය සත්‍ය ගැන කතාවක් ලෝකේ නැහැ. දුකෙන් නිදහස් වීමක් නැහැ. ඝන අන්ධකාරයේ මිනිස්සයා ඉන්නේ. එතකොට බුදු කෙනෙක් පහළ වෙලා තමයි අපිට චතුරාර්ය සත්‍ය කියන්නේ. එතකොට මේ චතුරාර්ය සත්‍යයෙන් තමයි ඔක්කොම මිනිස්යාගේ කෙලෙස් සෝදලා නිකෙලෙස් බවට පත් කරලා සසරින් එතර කරවන්නේ. එතකොට මේ ගැන අපේ සිතේ විශාල පැහැදීමක් තියෙන්න ඕන. විශාල ප්‍රසාදයක් උපදව ගන්න ඕන. ඒ චතුරාර්ය සත්‍ය අවබෝධ කරගන්න කැමැත්තක් අපේ සිත තුළ උපද්දගෙන තියෙන්න ඕන. ඒ නිසා පින්වත්නි, අද ඔබට ජීවිතේ වෙනස් කරගන්නට හේතු වෙන මූලික දේ, ජීවිතේ සම්පූර්ණයෙන්ම වෙනස් වෙන්නේ මේ දේ නිසා. බුදු කෙනෙක් පහළ වුණේ ජීවිත වෙනස් කරන්න චතුරාර්ය සත්‍යයෙන්. චතුරාර්ය සත්‍ය දේශනාවෙන් තමයි ජීවිත වෙනස් කරන්න කල්පනා කරේ. ඒ නිසා මේ චතුරාර්ය සත්‍ය ගැන මේ අවසානයේට මේ වැඩසටහනින් කියන්නේ. එතකොට පින්වත්නි, මේ චතුරාර්ය සත්‍ය අවබෝධය සියලු දෙනාට සසරෙන් නිදහස් වෙන්න තියෙන මඟ. ඒකට කියනවා මේ ගැන බුදුරජාණන් වහන්සේ දේශනා කළා. යම් කිසි කෙනෙක්ට චතුරාර්ය සත්‍ය ගැන මේක ඒකාන්ත සත්‍යයක් කියලා ඇති වෙන හැඟීම, ඇති වෙන පැහැදීම, ඇති වෙන ඥාණය තමයි මිනිස්සයා සසරින් නිදහස් කරන්නේ. ඒකට කියනවා සම්මා දිට්ඨිය. එතකොට මේ ජීවිතේ බුදුරජාණන් වහන්සේ වදාලා කොහොම හිස ගිනිගත් කෙනෙක් කියන්ට තමන්ගේ වස්ත්‍රයට ගිනිගත් කෙනෙක්, එහෙම නැත්නම් තමන්ගේ හිසට කෙස් කලඹට ගිනිගත් කෙනෙක්, ඒ ගින්න නිමනවට වඩා වීරියක් ගන්නට කිව්වා මේ සම්මා දිට්ඨිය ඇති කරගන්නට.
සම්මා දිට්ඨිය කියන කාරණේ උපදව ගන්නට අප්‍රමාණ වීරියක් ගන්න කිව්වා. එතකොට අපි මේ ජීවිතේ පින්වත්නි කොහොම හරි කෙනෙක්ට පුළුවන් වුණොත් සම්මා දිට්ඨිය උපද ගන්නට ආන් ඒ කෙනා මේ මනුස්ස ජීවිතේමුත් ආන් ඒ කෙනා මේ බුද්ධ ශාසනයෙමුත් ලබන්න ඕන යහපත ලබා ගන්නවා. ඒ නිසා සම්මා දිට්ඨිය උපදවා ගත යුතුමයි. සම්මා දිට්ඨිය තමන්ගේ ජීවිතයට එකතු කරගත යුතුමයි. ඒ සම්මා දිට්ඨියෙන් තමයි පිළිසරණ ලැබෙන්නේ. ඉතින් පින්වත්නි සම්මා දිට්ඨිය කියන කාරණේ ඔබට අපි මේ වෙලාවේ මතක් කරන්න ජීවිතේ උපද ගන්නට බුදුරජාණන් වහන්සේ සම්මා දිට්ඨිය විස්තර කළා. සම්මා දිට්ඨිය ආකාර දෙකකින් විස්තර කළා. එතකොට මේ සම්මා දිට්ඨියෙන් තොරව පින්වත්නි කිසිදු කෙනෙක් බුද්ධ ශාසනයට අයිති නැහැ. මේ සම්මා දිට්ඨියෙන් තොර බුද්ධ ශාසනයට අයිති නැහැ. එතකොට බුදුරජාණන් වහන්සේ වදාළ සම්මා දිට්ඨිය කොටස් දෙකක් තියෙනවා. ලෞකික සම්මා දිට්ඨියත් ලෝකෝත්තර සම්මා දිට්ඨියත්. නිවන් මාර්ගට මුල් වෙන එකත්. ඒ වගේම පින් කරන්ට අනුබල දෙන සම්මා දිට්ඨියක් තියෙනවා. ඒ කියන්නේ යාග හෝමවල එහෙම නැත්නම් පුද පූජාවේ විපාක තියෙනවා. දන් දුන්නොත් විපාක තියෙනවා. ඊළඟට පුද පූජාවන් වල විපාක තියෙනවා. මේලව කියලා එකක් තියෙනවා. පරලව කියලා එකක් තියෙනවා. පින්පව් වල විපාක තියෙනවා. කර්මඵල. කර්මඵල විශ්වාස කරන එක. අම්මා කියලා විශේෂ කෙනෙක් ඉන්නවා. තාත්තා කියලා විශේෂ කෙනෙක් ඉන්නවා. ඊළඟට ධර්මාවබෝධ කළ ශ්‍රමණක් බ්‍රාහ්මණවරු ඉන්නවා කියලා කෙනෙක්ගේ සිතේ විශ්වාසයක් ඇතිවීම, සදහසිතක් ඇතිවීම, පැහැදීමක් ඇතිවීම ඒ ලෞකික පින් කරන්ට අනුබල දෙන සම්මා දිට්ඨියට අයිති. ඒක තමයි මූලික එක. ඒකවත් නැත්නම් සුගතියවත් යන්නේ. එතකොට ලෞකික සම්මා දිට්ඨියවත් ඕන. ඊළඟට ලෝකෝත්තර සම්මා දිට්ඨියෙන් තමයි පින්වත්නි සංසාරෙන්ම මිනිසයා නිදහස් කරවන්නේ. එතකොට කෙනෙක්ගේ ජීවිතේ හිතන්ට සැඩ පහරකට අහුවෙලා ගඟ දිගේ වේගෙන් මුහුදට ගලාගෙන යනකොට මෙයා වේගෙන් අනතුරටපත් වෙන්න යනකොට මේ කෙනා ඉක්මනට උඩුගම් බලා පීනන්ට මහන්සියක් ගන්නවා නම් එහෙමත් නැත්නම් මේ කෙනා ළඟ තියෙන මොකක් හරි එල්ලිලා හරි උඩට එනවා වගේ වැඩක් තමයි උඩට පීනනවා වගේ වැඩක් තමයි මේ විදියට බුද්ධ ශාසනය පිළිසරණ ගන්නවා කියන එක එච්චර දුෂ්කරයි. එතකොට දුෂ්කර දෙයක් මේ හිතන්ට යන්නේ අපි. හැබැයි කෙනෙක් මේ ජීවිතේ පුරුද්දක් විදියට හරි මේ සම්මා දිට්ඨිය උපද ගන්නට කල්පනා කළොත් ආන් ඒ කෙනාට පිළිසරණක් හැදෙන්න පටන් ගන්නවා. ඒ කෙනාට පිළිසරණක් හැදෙන්න පටන් ගන්නවා. ඒ නිසා මේ ජීවිතේ අමාරුවෙන් හරි සම්මා දිට්ඨිය උපදව ගන්න කල්පනා කරන්න ඕන. එතකොට සම්මා දිට්ඨිය කියන්නේ බුදුරජාණන් වහන්සේ දේශනා කළා. සම්මා දිට්ඨිය කියන්නේ මොකද්ද? හරියට සම්මා දිට්ඨිය උපදිනවා කියලා කියන්නේ හිරු මඩල උදාවෙන්න ලකුණු පහළ වුණා වගේ. ඒ කියන්නේ හිරු මඩල උදාවෙන්න ටික ටික ලකුණු පහළ වෙනකොට අරුණ පැතිරිලා යනවා. ඒ කියන්නේ අහසේ පුංචි එලියක් පේන්න පටන් ගන්නවා. අරුණ වැටෙනවා. අරුණ වැටුණා කියලා කියන්නේ අනිවාර්යයෙන්ම මේ කෙනා එදා දවසේ ඉර පායනවමයි. අරුණ වැටුණා කියලා කියන්නේ එදා ඉර පායනවමයි. ආන් ඒ වගේ තමයි සම්මා දිට්ඨියට උපකාර ලැබුණා කියන්නේ. සම්මා දිට්ඨිය උපන්නා කියන්නේ යා මේ ජීවිතේ පිළිසරණ හදා ගන්නවමයි. ඒ නිසා ලෞකික සම්මා දිට්ඨියත් ලෝකෝත්තර සම්මා දිට්ඨියත් ගැනයි මේ කියන්නේ. එතකොට පින්වත්නි බුදුරජාණන් වහන්සේ වදාලා සම්මා දිට්ඨිය ලෝකෝත්තර සම්මා දිට්ඨිය මොකද්ද? භාග්‍යවතුන් වහන්සේ වදාලා දුක්ඛේ ඥානං දුක පිළිබඳ දන්නා ඥානය. දුක්ඛ සමුදය ඥාන දුකේ හට ගැනීම පිළිබඳ දන්නා ඥානය. දුක්ඛ නිරෝධේ ඥානං දුක නැතිවීම පිළිබඳ දන්නා ඥානය නුවණ. දුක්ඛ නිරෝධ ගාමිනී පටිපදාය ඥානං දුක් නැතිවන නිරුද්ධ වන ප්‍රතිපදාව ගැන දන්නා නුවණ. කියන දුක පිළිබඳ දන්නා ඥානය, දුකේ හට ගැනීම පිළිබඳ දන්නා ඥානය, දුක් නැතිවීම පිළිබඳ දන්නා ඥානය, දුක් නිරුද්ධ වන ප්‍රතිපදාව ගැන දන්නා ඥානය.
මේ විදියට මේ චතුරාර්ය සත්‍ය සම්බන්ධව කෙනෙක්ගේ හිතේ ඥානයක් පීඨනවා. ආන් ඒකට කියනවා දුක පිළිබඳ දුකේ හට ගැනීම නැතිවීම නැති වෙන මග ගැන ඇතිවන ඥානයට කියනවා සම්මා දිට්ඨිය. එතකොට මේ සම්මා දිට්ඨිය අපි කොහොම හරි මේ ජීවිතේ කෙනෙක්ට ඇති කරගන්න පුළුවන් වුණොත් ආන් ඒ කෙනාට පිළිසරණ තියෙනවා. එතකොට පින්වත්නි බුදුරජාණන් වහන්සේ දේශනා කළා කොහොමද මේ චතුරාර්ය සත්‍ය පිළිබඳ ඥානය ඇති කරගන්නේ? සම්මා දිට්ඨිය ඇති කරගන්නේ කොහොමද? එතකොට දුක කෙනෙක් ගැන අපි දැනුවත් වෙලා ඉන්න ඕන. දුකේ හට ගැනීම ගැන දැනුවත් වෙලා ඉන්න ඕන. දුක් නැතිවීම ගැන දැනුවත් වෙලා ඉන්න ඕන. දුක් නැති වෙන මාර්ගය ගැන දැනුවත් වෙලා ඉන්න ඕන. එතකොට පින්වත්නි ජීවිතේ වෙනස් වෙන්නේ මෙතනින්. සාමාන්‍යයෙන් ඔබ දැකලා ඇති වෙන අන්‍යාගමික අයත් සිල් රකින්නවා. තාපසයෝ සිල් රකින්නවා. බුද්ධ ශාසනයේ ඉන්න අයත් සිල් රකින්නවා. අන්‍යාගමිකයෝ තපස් කරනවා, භාවනා කරනවා. සමාධිය වඩනවා. හොඳට බලවත් සමාධිය වඩනවා. බුද්ධ ශාසනයේත් සමාධිය වඩනවා. අන්‍යාගමික ප්‍රඥාව ඇති වෙන්න කල්පනා කරනවා. බුද්ධ ශාසනයේත් කල්පනා කරනවා. එතකොට මේ දෙක මේකක්ද? නෑ. මේ බුද්ධ ශාසනයේ තියෙන්නේ නිකං සීලයක් නෙවෙයි. ඒකට කියනවා ආර්ය සීලය. මේ බුද්ධ ශාසනයේ තියෙන්නේ ආර්ය සමාධිය. මේ බුද්ධ ශාසනයේ තියෙන්නේ ආර්ය ප්‍රඥාව. මේ බුද්ධ ශාසනයේ තියෙන ආර්ය විමුක්තිය. මේ බුද්ධ ශාසනයේ තියෙන ආර්ය ඥාන දර්ශනය. ආර්යයන් වහන්සේලා. ඒ කියන්නේ මේ රකින්න සීලයට පින්වත්නි සම්මා දිට්ඨිය මුල් වෙච්ච සීලයක්. මේ බුද්ධ ශාසනයේ වඩන සමාධිය සම්මා දිට්ඨිය මුල් වෙච්ච සමාධියක්. මේ බුද්ධ ශාසනයේ වඩන ප්‍රඥාව සම්මා දිට්ඨිය මුල් වෙච්ච ප්‍රඥාවක්. වෙන කිසිදු ආගමක සම්මා දිට්ඨිය මුල් වෙච්ච සීලයක් නැහැ. වෙන කිසිදු ආගමක සම්මා දිට්ඨිය මුල් වෙච්ච සමාධියක් නැහැ. වෙන කිසිදු ආගමක සම්මා දිට්ඨිය මුල් වුණ ප්‍රඥාවක් නැහැ. මේ විදියට බුද්ධ ශාසනය වෙන් කරන්නේ සම්මා දිට්ඨියෙන්. බුද්ධ ශාසනයේ විශේෂත්වයේ සම්මා දිට්ඨියයි. එතකොට මේ සම්මා දිට්ඨිය අපි උපදව ගත්තොත් බුදුරජාණන් වහන්සේ වදාළ ඒක මේ වගේ මුහුදේ ජල කඳ භාග්‍යවතුන් වහන්සේ වදාළ වතුර බින්දු 7ක් ගොඩට දානවා. මුහුදේ ජල කඳ වේලිලා යනවා. මහණෙනි මුහුදේ ජලයේද දැන් තියෙන්නේ මේ ගොඩබිම ජලයේද වැඩි. මුහුදේ ජලය වැඩි. හැබැයි ඒ වගේ කිව්ව සම්මා දිට්ඨිය ඉපදුනාට පස්සේ මුහුදේ ජල කඳ වගේ දුක් ප්‍රමාණයක් මිනිසයාගේ ජීවිතෙන් අතුරුදන් වෙලා යනවා. නැති වෙලා යනවා. නිරුද්ධ වෙලා යනවා. ඉතුරු වෙන්නේ බින්දු 7ක් වගේ සුළු ප්‍රමාණයක්. එතකොට දුක් ප්‍රමාණය බින්දු 7ක් වගේ මහා සාගරයේ වගේ ජල කඳක් අතුරුදන් වෙලා නිරුද්ධ වෙලා යනවා. ඒසා ආනිසංසයි සම්මා දිට්ඨිය ජීවිතයකට ඉපදීම. ඒ නිසා පින්වත්නි මේ ජීවිතේ කොහොම හරි මේ කෙනෙක්ට සම්මා දිට්ඨිය ඇති කරගත්තොත් ඒ කෙනා පිළිසරණ ලබනවා. ඒ නිසා පින්වත්නි සම්මා දිට්ඨිය කියන්නේ මෙහෙම දුක ගැන දන්නා ඥානය. දුක්ඛේ ඥානං. මොකද්ද පින්වත්නි දුක කියන්නේ? අපි මේ වැඩසටහනේ අවසාන භාගයේදී මේ ආරි සත්‍ය විස්තර කරන්නේ ජීවිතේ වෙනස් වෙන්නේ පින්වත්නි ආරි සත්‍යයෙන්මයි. ජීවිතේ වෙනස් වෙන්නේ ආරි සත්‍යයෙන්මයි. ආරි සත්‍යයෙන් ජීවිතේ වෙනස් වුණොත් ආරි සත්‍ය අහලා කෙනෙක්ගේ ජීවිතේ හරව ගත්තොත් ආයේ ඒ කෙනා කවදාවත් සතර අපාය වැටෙන්නේ නැහැ. සතර අපාය වැටෙන්නේ නැහැ. නිකලස් මුනිවරු බිහි කළා සංසාරයෙන්ම එතර කරවන්නේ මේ ආරි සත්‍ය අවබෝධ කරන ජීවිතේ වෙනස් කරන හැබෑවටම ජීවිතේ වෙනස් කරන්නේ මේකෙන්. එතකොට මේ ගැන සිත පහදව ගන්නට. මොකද මේක බුදු කෙනෙක් විතරක් පහළ වෙලා ලෝකෙට දේශනා කරන එකක්. බුදු කෙනෙක්ගේ සුවිශේෂී ධර්මය. මේක බුදු කෙනෙක්ගේ සාමුක්ඛංශික දේශනාව. බුදු කෙනෙක්ගේ නිර්මල පවිත්‍ර දේශනාව තමයි මේ චතුරාර්ය සත්‍ය. ඒ නිසා මේ චතුරාර්ය සත්‍ය අහන්ට පින්වත්නි සංසාරේ අපි කොච්චරනම් පින් කරන්නට ඇද්ද? අපි වචනෙන් කියන්නට ඇද්ද අපිට නිවන් අවබෝධ වේවා.
එහෙම නැත්නම් අපිට ආරි සත්‍ය අවබෝධ වේවා. එහෙම නැත්නම් අපේ දුක් ගෙවි යත්වා කියලා මල් පහන් පූජා කරන්නේ මේ ආරි සත්‍ය අවබෝධ කරන්ට. අතීතේ යම්තාක් මුනිවරු නිකලෙස් වෙලා ගියාද මේ ආරි සත්‍ය අවබෝධ කරලා. ඒ නිසා මේ ආරි සත්‍ය අවබෝධ කරන්ට කැමැත්තක් හරි අපේ සිතේ උපද්ද ගන්න ඕන. ඒකයි පිළිසරණ. එතකොට පින්වත්නි බුදුරජාණන් වහන්සේ දේශනා කළ දුක්ඛේ ඥානං දුක ගැන දන්නා ඥානය. සාමාන්‍ය මනුස්සයට තියෙන දුක ගැන ඥානය නෙවෙයි. දුක්ඛේ අඥානං දුක් ගැන ඥානයක් නැහැ. මුලාවීමක් තියෙන්නේ. එතකොට පින්වත්නි මේ ලෝකේ දුක කියලා බුදුරජාණන් වහන්සේ යමක් පැනෙවුවා. දැන් මං කියා දෙන්නේ දුක්ඛාරි සත්‍ය ගැන ජීවිතේ වෙනස් කරන දහම් පරයය. අග්‍ර දහම් පරයය. ලෝක සලිත කළ දහම් පරයය. මේ දසදහස් ලෝක ධාතුවම මේ ධර්මයේ කැද සලිත වෙලා ගිය දහම් පරයය. දුක්ඛේ ඥානං දුක ගැන දන්නා ඥානය. බුදුරජාණන් වහන්සේ වදාලා දුක කියන්නේ මොකද්ද? ජාතිපි දුක්ඛා. බුදුරජාණන් වහන්සේ වදාලා මේ තමයි බුද්ධ දේශනාව. බුදුරජාණන් වහන්සේ වදාලා ඉපදීම දුකයි. ජරාපි දුක්ඛා. වයසට යන එක දුකයි. ව්‍යාධිපි දුක්ඛා. ලෙඩ රෝග හැදීම දුකයි. මරණම්පි දුක්ඛං. මරණයටපත් වීම දුකයි. ඊළඟට ශෝක පරිදේව දුක් දුම්නස් දුකයි. ඊළඟට අප්‍රියයන් අයගේ එකතු වීම දුකයි. ප්‍රියයන්ගෙන් වෙන්වීම දුකයි. ඊළඟට කෙටියෙන් කිව්වොත් සංක්ෂේපයෙන් කිව්වොත් අපි කැමැති දේ නොලැබීම දුකයි. කෙටියෙන් කිව්වොත් පංච උපාදානස්කන්ධේම දුකයි. මේ තමයි දුක්ඛාරි සත්‍ය. ජාතිපි දුක්ඛා, ජරාපි දුක්ඛා, ව්‍යාධිපි දුක්ඛෝ, මරණම්පි දුක්ඛං, අප්පියේහි සම්පයෝගෝ දුක්ඛෝ, පියේහි විපයෝගෝ දුක්ඛෝ, යම්පිච්ඡන්න ලබති තම්පි දුක්ඛං. කැමැති දේ නොලැබීම දුකයි. සංකිට්ඨේන සංක්ෂේපයෙන් කිව්වොත් පංච උපාදානස්කන්ධා දුක්ඛ. පංච උපාදානස්කන්ධේම දුකයි. එතකොට මේ පංච උපාදානස්කන්ධය ඇතුළු මේ සමස්ත දුක බුදුරජාණන් වහන්සේ වදාලා දුක නම් වූ ආරි සත්‍යයටයි. මීට අමතර දුකක් නැහැ. බුදුරජාණන් වහන්සේ වදාලා මීට අමතර දුකක් නැහැ. ඉපදීමේ දුකයි. ඉපදුනාට පස්සේ තමයි සියලු දුක් පීඩා ලැබුණේ. ඊට පස්සේ මේ ඉපදුනා කියලා කියන්නේ ඇස කන නාසය දිවකය මනස පහළ වීම. පහළ වීමත් එක්ක උන දුක් හටගත්තා. ජාතිපි ජරාපි දුක වයසට යන්න පටන් ගත්තා දුකයි. දුක් පීඩා විඳින්න වෙනවා. වයසට යෑම දුකයි. ඊළඟට රෝග පීඩා ව්‍යාධිපි දුක්ඛ. රෝග පීඩා වැළඳෙන්න පටන් ගන්නවා. ඒක දුකට අයිති කාරණයක්. මේක ලෝකේ බුදුරජාණන් වහන්සේ දුකයි කියලා ආරි සත්‍යයක් පැනෙවුවද සත්‍යයක් පැනෙවුවද ඒ සත්‍යයට අයිති. වයසට යෑම ලෙඩවීම. ලෙඩ වෙන එක දුකයි. ඊළඟට මේ ලෙඩ දුක් සමහර මිනිස්සු පන පිටින් කුණු වෙනවා සමහරුන්ගේ ඇඟවල්. ලෙඩ වෙනවා. ඇස්වල හට ගන්නවා ලෙඩ රෝග. කන් වල හට ගන්නවා. නාසයේ හට ගන්නවා. දිවේ හට ගන්නවා. කයේ හට ගන්නවා. මානසික රෝග හට ගන්නවා. දුකයි. මේ ඔක්කොම දුකට අයිති. ඊළඟට වයසට යනවා. අතපය වාරු නැති වෙලා යනවා. දත් කැඩිලා යනවා. ඇස් පේන්නේ නැතුව යනවා. මේ අතපය ඉන්ද්‍රියන් මෝරලා ගිහිලා රැලි වැටිලා ලප හැදිලා කැඩිලා බිඳිලා යනවා. කෙස් සිදෙනවා. වයසට යනවා. දුකයි. මේක තමයි ලෝකෙ තියෙන සත්‍ය. ඊළඟට ලෙඩ වෙනවා. මේ ඔක්කොම දුකයි. ඊළඟට මරණයටපත් වෙනවා. යම් දවසක් එනවා අපේ මේ ඉන්ද්‍රියන් කැඩිලා බිඳිලා ගිහිල්ලා බිමට වැටිලා යනවා. ඉන්ද්‍රියන් මේ මෝරා ගිහිල්ලා බිඳිලා යනවා. ආන් ඒක මරණයටපත් වෙනවා. දුකට අයිති දෙයක්. මේ තමා ගැන කල්පනා කරන්න ඕන එකක් මේ. චතුරාර්ය සත්‍ය විමසන්න ඕන එකක්. ජීවිතේ වෙනස් කරන්න. ඊට පස්සේ මේ මරණයටපත් වීම දුකයි. ඊළඟට කැමැති දේ මේ අප්‍රිය හා එකතු වෙන අපි කැමැති නැති අයත් එක්ක එකතු වෙන්න වෙනවා. දුකට අයිති දෙයක්. අපි කැමැති ආස කරන අයගෙන් අපිට වෙන් වෙලා යන්න වෙනවා. දුකට අයිති දේවල්. අපි ආදරෙන් එකතු කරගන්න දරුවෝ දාලා යන්න වෙනවා. දුකට අයිති දේවල්. මේ දුක ප්‍රියයන්ගෙන් වෙන් වෙනවා. අප්‍රිය අයත් එක්ක එකතු වෙන්න වෙනවා.
ඊළඟට අපි කැමැති දේවල් තියෙනවා නොලැබී යනවා. අපි අදහසක් තියනානේ ඇස් දෙක පේන්නේ නැතුව යන්න එපා. නමුත් ඒක වෙන්නේ නැහැ. කෙස් ඉදෙන්න එපා. කෙස් ඉදිලා යනවා. වයසට යන්න එපා. වයසට යනවා. අපේ අදහසක් තියෙනවා අනේ ලෙඩ වෙන්න එපා. ලෙඩ වෙලා යනවා. අනේ මගේ මරණය ඉක්මනට වෙන්න එපා. මැරෙනවා. ඊළඟට දරුව මගෙන් වෙන් වෙන්න එපා. දරුව වෙන් වෙනවා. ප්‍රියමනාපය වෙන් වෙන්න එපා. වෙන් වෙලා ශෝක පරිදේව දුක්ඛ දෝමනස්ස මට එන්න එපා. ඒවා සියල්ල එනවා. එපා කියලා අපි අකමැති වෙන දේවල් සියල්ල අපිට ලැබෙනවා. කැමැති දේ නොලැබී යනවා. ඒකත් දුකටයි දෙයක්. ඊළඟට බුදුරජාණන් වහන්සේ වදාලා මේ ඔක්කොම දුක් රස ලැබුණේ උපතත් එක්ක. ඉපදුන ගමන් තමයි මේ ඔක්කොම දුක් අන්දරාව ලැබෙන්නේ දුකයි. ඊළඟට මේ කැමැති දේ නොලැබ මේ ඊළඟට පංච උපාදානස්කන්ධය යම් රූප උපාදානස්කන්ධයක් ඇද්ද දුකටයි දෙයක්. සතර මහා ධාතුන්ගෙන් හටගත්ත ආහාරයෙන් පැවති තිබෙන මේ රූපය පඨවි ආපෝ තේජෝ කියන සතර මහා ධාතුන්ගෙන් හටගෙන තියෙන මේ ශරීරය ගින්නෙන් උෂ්ණෙන් සීතලෙන් හැම දෙයකින්ම විනාශ වෙලා යනවා. මේ රූපය විනාශ වෙලා යනවා. දුකට අයිති දෙයක්. කෙනෙක් කල්පනා කරනවා මේ විදිහට ජීවිතේ වෙනස් කරන දේවල්. ඊළඟට දුකට අයිති දේවල්. වේදනාව අපේ සිතට හටගන්න සැප වේදනා වෙනස් වෙලා යනවා. අද සතුටින් හිටියොත් හෙට විඳවන්න දුකෙන් ඉන්න වෙනවා. සැප වේදනා එනවා, දුක් වේදනා එනවා, උපේක්ෂා වේදනා එනවා. විඳවා ඉන්නවා අපි. සැප විඳිනකොට නටනවා, දුක් විඳිනකොට ආයි විඳවනවා. අනේ සැප නෑනේ කියලා අඬනවා. මේ සියලු වේදනා වලින් අපි දුක් පීඩා විඳ ඉන්නවා. ඒ වේදනා දුකට අයිති දෙයක්. ඊළඟට බුදුරජාණන් මේ කෙටියෙන් කිව්වොත් රූපේ දුකක්. මේ සියලු දේ හකුලුවලා කිව්වොත් රූපේ දුකක්, වේදනාව දුකක්, සංඥාව අපි හඳුන ගන්න දේවල් තියෙනවා. මේ අම්මා කියලා හඳුන ගන්නවා, තාත්තා කියලා හඳුන ගන්නවා, බිරිඳ කියලා හඳුන ගන්නවා, මම කියලා හඳුන ගන්නවා. මේ හඳුන ගන්න ඔක්කොම දුකට අයිති දේවල්. මේ ඔක්කොම අනිත්‍ය වෙලා, දුක් වෙලා, අනාත්ම වෙලා යන දේවල්. Tamanට ඕන විදිහට පවත්වන්න බෑ. අපි ආස කළාට කිසි දෙයක් අපි ළඟ තියාගන්න බෑ. ඊළඟට සංඥාව අනිත්‍ය වෙලා යනවා. සංස්කාර, ඒ කියන්නේ අපි හිතන පතන දේවල්, කර්ම, අපි කියන දේවල්, කරන දේවල්, බලාපොරොත්තු වෙන දේවල්, ඒ ඔක්කොම අනිත්‍ය වෙලා යනවා. අනිත්‍ය වෙලා යනවා. අපි සිත අපි දකින දේවල්, විඥානය අනිත්‍ය, අපේ සිත අනිත්‍ය වෙලා යනවා. අපි දැනගන්න දේවල් අනිත්‍ය වෙලා යනවා. මේ ලෝකයේ සියල්ල අනිත්‍ය වෙලා යනවා. මේ සියලු දුක උපතත් එක්ක ලද සියලු දුක අපි උරුම කරගෙන ඉන්නවා. ඒ නිසා බුදුරජාණන් වහන්සේ වදාලා මේ දුක්ඛාරි සත්‍ය විමසන්ට. දුක්ඛාරි සත්‍ය විමසන්ට කමේ ඉපදීම දුකයි. වයසට යන එක දුකට අයිති දෙයක්. ලෙඩ වෙන එක දුකට අයිති දෙයක්. මේ ඔක්කොම අසකන නාසය සියල්ල දුකට අයිති දේවල්. ඊළඟ රූප වේදනා සංඥා සංකාර විඥාන කියන පංච උපාදානස්කන්ධේ දුකට අයිති දේවල් කියලා නුවණැති ශ්‍රාවකේ හිතින් විමසන්න ඕන. එයා විමසා වාසය කරන්න ඕන. ඒකට කියනවා දුක්ඛාරි සත්‍ය විමසනවා. එතකොට බුදුරජාණන් වහන්සේ වදාලා එක තැනක මහණෙනි ඔය එක එක කතා කර ඉන්න එපා. කතා කරනවා නම් දුක්ඛාරි සත්‍ය ගැන කතා කරන්න. මේවා දුකට අයිති දේවල්. මේවා නැසිලා යන දේවල්. නිකන් හිටියොත් මේක සිහි කරන්න කියලා අවදාන. මේ ජීවිත වෙනස් කරන එකක් පින්වත්නි. එතකොට ජීවිතේ වෙනස් කරන හැබෑම බණපදේ තමයි චතුරාර්ය සත්‍ය, දුක්ඛාරි සත්‍ය ගැන කතාව. දුක්ඛාරි සමහර ශ්‍රාවකයන්ට කිව්වේ එක බණපදයයි. මේ චතුරාර්ය සත්‍ය ධර්මය අවබෝධ කළා නිකලස් වෙලා යනවා. දුක්ඛාරි සත්‍ය. ඊළඟට බුදුරජාණන් වහන්සේ වදාලා දුක්ඛ සමුදය ආර්ය සත්‍ය. ඒ දුක් ඔක්කොම හටගන්නේ උපතත් එක්කනේ. වයසට යන එක, ලෙඩ වෙන එක, මැරෙන එක, ප්‍රියයන්ගෙන් වෙන් වෙන එක, ඊළඟට කැමැති දේවල් නොලැබීම, මේ රූප, වේදනා, සංඥා, සංකාර, විඥාන කියන මේ සියලුම දුක් රස ලැබුණේ උපදිනකොටම ලැබුණා. උපතත් එක්කම මේ සියල්ල ලැබුණා. ඇස ඉපදෙනකොටම දුක් රස ලැබුණා. කන ඉපදෙනකොටම දුක් රස ලැබුණා. බුදුරජාණන් වහන්සේ වදාලා ඇයි මේ දුක ලැබුණේ?
බුදුරජාණන් වහන්සේ ඒකට පිළිවෙලක් පෙන්නවා. දුක් උපදින ප්‍රතිපදාවක්. දුක් උපදින පිළිවෙලක් පෙන්නවා. භාග්‍යතුන් වහන්සේ වදාළා තණ්හා පත්‍ය තණ්හාව නිසායි මේ සියලුම දේ ලැබෙන්නේ. බුදුරජාණන් වහන්සේ වදාලා දුක්ඛ සමුදය දුක හට ගන්න විදිහ. දුක කොහොමද හටගන්නේ? භාග්‍යතුන් වහන්සේ වදාලා චක්කුංච පටිච්ච උප්පජ්ජති චක්කු විඥාන. ඇහත් රූපයත් නිසා හට ගන්නවා ඇහි සිත. අපි දැන් මේ ලෝක දිහා බලනකොට දැන් ඔබ ධර්මය අහන පිරිසක් නිසා මේ කාරණේ අපිට කෙටි වෙලාවෙන් විස්තර කරන්නේ. ඇහත් රූපයත් නිසා හට ගන්නවා ඇහි සිත. මේ විමසන ආකාරය. ඇහත් තියෙනවා ඇහැට පේන රූපයත් ඇහත් රූපයන් නිසා හට ගන්නවා ඇහි සිත. ඇහි විඥානය. ඇහැයි රූපයයි විඥානයයි එකතු වීම තින්නම් සංගති පස්සෝ. මේ තුනේ එකට කියනවා ස්පර්ශය. ඇහත් රූපයත් විඥානයත් තුන එකතු වීම ස්පර්ශයයි. පස්සපච්චය වේදන ස්පර්ශ වුණ ගමන් එයාට සැප දුක් උපේක්ෂා විඳීම් හට ගන්නවා. එයා සරාගී රූපයක් නම් ඒකට ඇලී යනවා. ද්වේෂය ඇති වෙනවා නම් ඒකට ගැටි විඳවනවා. ආන් ඒ වගේ එයා ස්පර්ශය නිසා විඳිනවා. වේදනා පච්චය තණ්හා. එයාට සරාගී රූපයක් දැක්ක කියලා හිතන්න. ඔන්න කෙනෙක් රාග සහිත රූපයක් දකිනවා. රාගී සහිත රූපේ දකිනකොට ඇහැයි රූපයයි එකතු වෙනවා. එකතු වෙනකොට ඇහි හිත හට ගන්නවා. ඒ තුනේ එකතු වෙච්ච ගමන් ඇහැයි රූපයයි ඇහි සිතයි තුන එකතු වෙන තැන ඒකට කියනවා ඇහි ස්පර්ශය. එතකොට සරාගී රූපයට සරාගී රූපේ දෙහා සරාගී විදිහට ස්පර්ශ වුණා. ස්පර්ශ පත්‍ය පස්ස පත්‍ය වේදන යාට සැප විඳීමක් හට ගන්නවා. සිත පිනා යනවා. සිත පිනා ගිහින් යාගේ සිත තෘෂ්ණාවෙන් තෙමෙන්ට පටන් ගන්නවා. ආසාව ඇති වෙනවා. තන් වේදනා පත්‍ය තණ්හා සැප විඳීමත් එක්ක තණ්හාව ඇති වෙනවා. තණ්හා පත්‍ය උපාදාන තණ්හාව ඇති වෙච්ච ගමන් එයා ඒ රූපයට ග්‍රහණය වෙනවා. උපාදාන වෙනවා. උපාදාන පත්‍ය භවෝ උපාදානය නිසා එයා ආසාවෙන් උපාදාන කරගෙන සිත ග්‍රහණය කරගෙන සිතින් කයෙන් වචනයෙන් එයා එක්ක හිතනවා. එහෙම නැත්නම් කයෙන් කටයුතු කරනවා. එහෙම නැත්නම් වචනෙන් කියනවා. එයාට කර්ම හැදෙනවා. සිතින් කයෙන් වචනයෙන් කතා කරද්දී කටයුතු කරද්දී කර්ම හැදෙන එකට කියනවා භවය. විපාක පිණිස කර්ම හැදෙනවා. භවය හැදෙනවා. භවපච්චය ජාති. භවය නිසා එයා උපත කරා යනවා. ඉපදුන ගමන් භවපච්චය ජාති. කර්ම හැදුනා භවය නිසා උපත කරා ගියා. ඒ උපත නිසා සියලු දුක් දුම්නස් ශෝක වැළපීම් කායික පීඩා මානසික පීඩා ප්‍රියයන්ගෙන් වෙන්වන සියලු දුක් රැස හටගත්තා. අර පිළිවෙත නිසා දුක හටගත්ත ක්‍රමේ තෘෂ්ණාව නිසාමයි මේ දුක හටගත්තේ. සැප විඳීමක් ඇති වෙලා ඒක නිතරම දුරු වුණා නම් තෘෂ්ණාව හටගත්තේ නැත්තම් එයාට ප්‍රශ්නයක්. දැන් රහතන් වහන්සේලා අපරූප බලනවා. රහතන් වහන්සේලාට සැප දුක් උපේක්ෂා විඳීම් තියෙන නමුත් තෘෂ්ණාව ප්‍රහාණය වෙලා. ඒ නිසා උපත කරා යන්නේ භවය හැදෙන්නේ භවපච්චය ජාති හැදෙන්නේ. එතකොට මේ දුක හටගන්න හේතුව බුදුරජාණන් වහන්සේ වදාලා දුක්ඛ සමුදය හේවත් දුක හටගන්න හේතුව මේ තෘෂ්ණාව. ගිය තැන සතුටින් පිළිගන්න දකින දේට ආසහිතන ගිය තැනට බැඳෙන යම් තෘෂ්ණාවක් ඇද්ද ආසාවක් ඇද්ද මේ තෘෂ්ණාව තමයි බුදුරජාණන් වහන්සේ වදාලා මේ දුක හටගන්න හේතු. ඒ තමයි කාම තණ්හාව. කාම තණ්හා භව තණ්හා විභව තණ්හා. කාමයන්ට බැඳී වාසය කිරීම. උපත් කෙරෙහි භවයන්ට බැඳී වාසය කරීම. ඊළඟට උපදින් නැතිව වාසය කරන්නට ආසාව. ඒ කියන්නේ ආර්ය අෂ්ටාංග මේක හේතුවක් නැති කරන්න තියෙන්නේ. එතකොට බුදුරජාණන් වහන්සේ වදාලා කාම තණ්හා, භව තණ්හා, විභව තණ්හා තමයි දුක හටගන්න හේතුව. මේකත් කල්පනා කළ යුතුයි ජීවිතේ වෙනස් වෙන්න. එතකොට දුක්ඛාරි සත්‍ය ගැන අනේ මේක දුක්ඛාරි සත්‍යමයි මේක සත්‍යයක් කියලා කෙනෙක්ට වැටහීමක් ආවොත් එයාට විශාල චිත්ත ප්‍රසාදයක් ඇති වෙනවා. මේක සත්‍යක්මයි කියලා එයා සත්‍ය ඥාණයට එනවා. ඒකට කියනවා සත්‍ය ඥානය.
ඒකට කියන්නේ මේක ඇත්තක්මයි කියලා දුක්ඛ ආර්ය සත්‍ය ගැන පැහැදීමක් එනවා. ඊළඟට දුක හටගන්නේ තෘෂ්ණාව නිසාමයි කියලා යාට පැහැදීමක් එනවා මේක සත්‍යක්මයි. ආඤ්ඤා දුක්ඛේ ඥානං දුක්ඛ සමුදය ඥානං සම්මාදිට්ඨිය මේ උපදින්නේ. ඊළඟට දුක්ඛ නිරෝධේ ඥානං එහෙනම් මේ තෘෂ්ණාව නැති වුණොත් ආය උපත කරා යන්නේ නේ කියලා මෙයාට අදහස ඥානයක් උපදිනවා ප්‍රසාදයක් උපදිනවා සතුටක් උපදිනවා පැහැදීමක් උපදිනවා ඥානයක් උපදිනවා. මේ තෘෂ්ණාව නිසා නම් ඉපදීම වයසට යාම සියල්ල තියෙන්නේ මේ තෘෂ්ණාව ඉතුරු නැතුව නිරුද්ධ කිරීමෙන් ඒ සියලු දුක් රැසම දුරු කරන්න පුළුවන් කියලා මෙයාට ප්‍රසාදයක් උපදිනවා ඥානයක් උපදිනවා. ඒකට කියනවා දුක්ඛ නිරෝධේ ඥානං. මේක සත්‍යයක්. මේ තෘෂ්ණාව ඉතුරු නැතුව නිරුද්ධ කළොත් එයාට මේ නිවන සාක්ෂාත් කරන්න පුළුවන් කියලා දුක්ඛ නිරෝධය ගැන ප්‍රසාදයක් හට ගන්නවා. ඒකට කියනවා දුක්ඛ නිරෝධේ ඥානං. මේ සත්‍ය ඥානෙ උපදින විදිහ. එහෙම නැත්නම් සම්මා දිට්ඨිය උපදින විදිය මේ. ඊළඟට මෙයාට උපදිනවා ඥානයක් දුක්ඛ නිරෝධ ගාමිනී පටිපදා ඥානං. ඒ කියන්නේ මේ තමයි දුක් නිරුද්ධ කරන්න තියෙන ප්‍රතිපදාව තමයි මේක. ඒ තමයි සම්මා දිට්ඨි, සම්මා සංකල්ප, සම්මා වාචා, සම්මා කම්මන්ත, සම්මා ආජීව, සම්මා වායාම, සම්මා සති, සම්මා සමාධි කියන මේ අංග 8කින් යුක්ත ආර්ය අෂ්ටාංගික මාර්ගයමයි දුක නැති කරන්න තියෙන්නේ. මේ ආර්ය අෂ්ටාංගික මාර්ගයමයි දුක නැති කරන්න තියෙන්නේ. සම්මා දිට්ඨි, සම්මා සංකල්ප කියන්නේ සම්මා දිට්ඨිය කියන්නේ මේ චතුරාර්ය සත්‍ය ගැන දැන ගැනීමෙන්මයි අවබෝධයෙන්මයි නේ. දැන් අපි හදන්නේ සම්මා දිට්ඨිය උපද ගන්නනේ. සම්මා දිට්ඨිය උපද ගැනීමෙන් තමයි පිළිසරණ තියෙන්නේ. එතකොට සම්මා දිට්ඨි සම්මා සංකල්ප. සම්මා සංකල්ප කියන්නේ නෙක්ඛම්ම සංකල්ප, තරහ නැති සංකල්ප, අව්‍යාපද සංකල්ප, අවිහිංසා සංකල්ප, හිංසා නැති සංකල්ප සිතේ පුරුදු කිරීමෙන්මයි මේකේ මාර්ගය වැඩෙන්නේ. සම්මා වාචා බොරු කියන්නේ නැතුව, කේලම් කියන්නේ නැතුව, පරුස වචන, හිස් වචන කියන්නේ නැතුව වචනේ පිරිසුදු කර ගැනීම. සම්මා වාචා. ඒයින් තමයි මාර්ගය වැඩෙන්නේ කියලා මෙයා දැනගන්න ඕන. මෙයා තුල පැහැදීමක්, ප්‍රසාදයක්, ඥානයක් උපද්ද ගන්නවා. ඊළඟට සම්මා කම්මන්ත, පානඝාතය, ඊළඟට සොරකම, වැරදි කාම සේවනයෙන් වැළකී වාසය කිරීම තමයි මාර්ගය යන්න තියෙන්නේ. එතකොට සීලය පුරුදු කරන්න ඕන කියලා මෙයා ගැන පැහැදීමක් තියෙනවා මෙයාට. මේ තමයි චතුරාර්ය සත්‍ය අවබෝධ කරගන්න තියෙන මාවත. තණ්හාව දුරු කරගන්න තියෙන මාවත තමයි මේ ආර්ය අෂ්ටාංගික මාර්ගය. කියලා මෙයා තුල ප්‍රසාදයක් හට ගන්නවා. ඊළඟට සම්මා ආජීව හොර වැඩ කරන්නේ නැතුව ධාර්මික දීපයතක් ගෙනියනවා. සම්මා වායාම අකුසල් දුරු කරලා හොඳට කුසල් වඩනවා. සම්මා සතිය හොඳට සතර සතිපට්ඨානය වඩනවා. කායානුපස්සන, වේදනානුපස්සන, චිත්තානුපස්සන, ධම්මානුපස්සන. සතර සතිපට්ඨානය සම්මා සති, සම්මා සමාධි. මෙයා හොඳට දැහැන් වඩනවා සතර ධානය. මේ විදිහට මේ ආර්ය අෂ්ටාංගික මාර්ගයේ තමයි දුක් නැති කරන්න තියෙන මාර්ගය කියලා කෙනෙක් හොඳට නුවණින් විමසනවා, කල්පනා කරනවා. එතකොට පින්වත්නි කෙනෙකුට දැන් පුළුවන් දුක්ඛාරි සත්‍ය හොඳට හිතින් විමසන්න ඕන. මේ තමයි ඉපදීම, ලෙඩවීම ආදී මුළු මහත් දුක පංච උපාදානස්කන්ධේ මෙය දුකක්මයි. මේ දුකට අමතරව වෙන දුකක් නැහැ. මේක දුක්ඛාරි සත්‍ය, මේක දුක නම් වූ ආර්ය සත්‍ය කියලා මෙයා කල්පනා කරනවා. ඔන්න ආර්ය ශ්‍රාවකයා වෙනස්ම කල්පනා රටාවක් මේක. මේක බුදු කෙනෙක් පනවන එකක්. බුදු කෙනෙක් සොයා දේශනා කරන එකක්. බුදු කෙනෙක් අවබෝධ කරලා දේශනා කරන එකක්. ඊළඟට මෙයා කල්පනා කරන මේ තමයි දුක නම් වූ ආර්ය සත්‍ය. මේට අමතර දුකක් නෑ. මේක සත්‍යක්මයි. එයාට ඥාන ඇති වෙන ප්‍රසාදයක්. ඊළඟට මේ දුක හටගත්තේ තණ්හාව නිසා. ඒක සත්‍යයි කියලා මෙයාට පැහැදීමක් ඇති වෙනවා. මේ තණ්හාව නිසාමයි මේ දුක් ඔක්කොම උපත කරා ගිහලා ඇති උනේ. මේ තෘෂ්ණාව නැති කළොත්
ඒකාන්තයෙන් මේ දුක් නැති කරන්න පුළුවන් අමා මහ නිවනටපත් වෙන්න පුළුවන් කියලා ප්‍රසාදයක් තියෙනවා. ඊළඟට මේ දුක් නැති කරන්න තියෙන්නේ මේ ප්‍රතිපදාව තුළ. ඒ තමයි සීල සමාධි ප්‍රඥා. එහෙම නැත්නම් මේ ආර්ය අෂ්ටාංගික මාර්ගය තුලයි කියලා යාට තුල ප්‍රසාදයක් තියෙනවා. මේ විදිහට කල්පනා කරද්දී පින්වත්නි යම් කලක කෙනෙකුට මේක සත්‍යයි කියලා ඥානයක් ඇති වුණොත්, සත්‍ය ඥානයට ආවොත් මේ දුක්ඛ සමුදය නිරෝධ මාර්ග කියන මේ චතුරාර්ය සත්‍ය ඒකාන්ත සත්‍යයක් කියලා එයා තුල සිත බැසගත්තොත් ඥානයක් උපන්නේ මේක දුක්ඛේ ඥානං, මේක දුකමයි, මේක දුක්ඛ සමුදය ඥානං, මේක දුක්ඛ හට ගැනීමමයි, දුක්ඛ නිරෝධේ ඥානං, මේක දුක් නැතිවීමමයි, මේ නැති වෙන මගමයි කියලා ඥානයක් උපදිනවා. ඒකට කියනවා සම්මා දිට්ඨිය. පින්වත්නි මේ සම්මා දිට්ඨිය ඇති වෙන්නේ ප්‍රඥාවෙන් නුවණින් කල්පනා කිරීමෙන්. එතකොට නුවණින් කල්පනා කරන්න තියෙන්නේ බුදුරජාණන් වහන්සේගේ ධර්මය අහලා කෙනෙක් සම්මා දිට්ඨිය උපදින විදිහට කල්පනා කරන්න ඕනේ. යෝනිසෝ මනසිකාරය කරන්න ඕන. එතකොටයි මේ සම්මා දිට්ඨිය උපදින්නේ. ඒ නිසා පින්වත්නි මේ චතුරාර්ය සත්‍යයත් බුදු කෙනෙක් පහළ වෙලාම දේශනා කරනවා විනා වෙන කාලෙකදී නෑ. ඒ නිසා අපිට හැකියාවක් තියෙනවා නම් මොහොතක් හරි මේ චතුරාර්ය සත්‍යයත් විමසන්ට ජීවිතය වෙනස් වෙනවමයි. පින්වත්නි බුදුරජාණන් වහන්සේ ලෝට පහළ වුණේ මේ ආරි සත්‍ය දේශනා කරන්නට. ඒ නිසා කෙනෙක්ට පුළුවන් නම් මේ විදිහටත් විමසන්ට මේක මේ දුක නම් වූ ආර්ය සත්‍ය විස්තර වශයෙන් විමසන්ට, දුක්ඛ සමුදය විස්තර වශයෙන් විමසන්ට, නිරෝධය විමසන්ට විස්තර වශයෙන්, මාර්ගය විමසන්ට බොහෝ යහපත සැලසේවි. ඒ නිසා බුද්ධ ශාසනයේ ශාස්ත්‍රුන් වහන්සේ මනාකොට පෙන්වා වදාළ මේ චතුරාර්ය සත්‍යයි අනාගතෙත් අපි අවබෝධ කරගන්න තියෙන, වර්තමානයේත් අතීතයේත් අවබෝධ කළේ මේ චතුරාර්ය සත්‍යයට අමතරව වෙන චතුරාර්ය සත්‍යයක් පනවන්න බෑ. මේ සතරට අමතරව වෙන ආර්ය සත්‍ය සතරක් නැහැ. ඒ නිසා මේ චතුරාර්ය සත්‍ය සියලු කිසිදු දෙවියෙකුට, මාරයෙකුට, බ්‍රහ්මයෙකුට, ලෝකයේ වෙන කිසිම කෙනෙකුට වෙනස් කරන්න බෑමයි මේ බුදුරජාණන් වහන්සේ දේශනා කළ පරම සත්‍ය. ඒ නිසා පින්වත්නි මේ අපිට ලද විලස, හැකි විලස විමසන්න පුළුවන් වුණොත් දුක විතරක් හරි, දුක්ඛ සමුදය විතරක් හරි, නිරෝධය හරි, මාර්ගය හරි ඒ බොහෝ උපකාරයි. ඒ නිසා පින්වත්නි පහනක් දැල්ලුවොත් ඒ වෙලාවේ පහනේ දැල්ලපත් වෙනවා වගේ, ඊළඟට වැටිය පිච්චෙනවා වගේ, ඒ වගේම තෙල් ඉවර වෙනවා වගේ, අඳුර දුරු වෙනවා කියන කාරණා හතර එක සැනින් සිද්ධ වෙන එකක්. පහනපත් වෙනකොටම අඳුරත් දුරු වෙනවා, එළියත් පැතිරෙනවා, තිරෙත් පිච්චෙනවා, තෙලුත් ඉවර වෙනවා. ඒ වගේ දුක නම් වූ ආර්ය සත්‍ය අවබෝධ කළොත් ඉතිරි මාර්ගාංගත් අවබෝධ වෙලා යනවා. ඉතිරි මේ ආර්ය සත්‍යයත් අවබෝධ වෙලා යනවා. ඒ නිසා පින්වත්නි අපිට දුක විමසන්න පුළුවන් නම් සමාට ඇස කන නාසය අනිත්‍ය විදියට, දුක් විදියට, අනාත්ම විදියට, පංච උපාදානස්කන්ධේ, ඒ සතර මහා ධාතු, පඨවි ආපෝ තේජෝ මේ කුමකින් හරි දුක විමසනවා නම් කෙනෙක් යාට මේ ආරි සත්‍ය දකින්න පුළුවන්කම තියෙනවා. සම්මා දිට්ඨිය උපදව ගන්න පුළුවන්කම තියෙනවා. ඒ නිසා පින්වත්නි මේ බුද්ධ ශාසනයේ සාරය තමයි මේ චතුරාර්ය සත්‍ය අවබෝධය. ඒ නිසා මේ කාරණාවෙන්මයි සංසාරේන මිනිසයාගේ ජීවිතේ මුළුමනින්ම වෙනස් කරලා සංසාරයෙන් නිදහස් කරවන්නේ. ඒ නිසා පින්වත්නි අපටත් මේ චතුරාර්ය සත්‍ය ගැන සිත පහදවා ගන්නට වාසනාව ලැබේවා. ඒ උතුම් දහම් කරුණු පුරුදු කර ගන්නටත් ඔබට අපට මේ 80 දහම් කරුණු උපකාර වේවා. සාදු සාදු සාදු. ඉතින් අද දවසේදී ජීවිතේ වෙනස් කරන බණපදයක් සඳහා සදැහැති දායකත්වයේ දරුවා බණ්ඩාරවෙල පදිංචි W කසුනි ගයාත්‍රි මහත්මිය අද චතුරාර්ය සත්‍ය සම්බන්ධ දේශනාව, සම්මා දිට්ඨිය සම්බන්ධ දේශනාව සඳහා දායකත්වයේ දරුවි. ඉතින් රැස්කල සියලු පින් දෙවියෝ අනුමෝදන් වේවා. සක්දේවතුන් ඇතුළු සියලු දෙවියන් මේ පින් බලෙන් සැපවත් වේවා, සැපයෙන් සැපයටපත් වේවා. ජීවිතේ වෙනස් කරන බණපදයෙන් රැසූ සියලු පින්
බලෙන් සියලු දෙවිවරු වහ වහ සසරින් අත් මිදේවා. සාදු සාදු සාදු. ඒ වගේම රැස් වූ උදාර පින අපට මේ උතුම් ධර්මයේ කියා දෙන අපේ පින්වත් ලොකු ස්වාමීන් වහන්සේට පින් අනුමෝදන් වේවා. ලොකු ස්වාමීන් වහන්සේ නිදුක් නිරෝග දීර්ඝායු සම්පල් ලබත්වා. ගුරු දෙවිඳුන් ඇතුළු මහ සංඝරුවනට අනගාരികා මෑණිවරට මේ පින් අනුමෝදන් වේවා. වහ වහ සසර දුකින් අත් මිදේවා. සාදු සාදු සාදු. ඒ වගේම රැස් කළා වූ සියලු පුණ්‍ය ධර්මයන් අනුමෝදන් වේවා. බණ්ඩාරවල පදිංචිව සිට මීට වසරකට පෙර මිය පරලොව ගිය යෝජී ගාමිණී වීරසිංහ ස්වාමි පුරුෂයා, ඒ වගේම ජනවාරි මාස 30 දවසේ මිය පරලොව ගිය වසර 4ක් පිරෙන කේ ඩේවිඩ් සීයාට මේ පින් අනුමෝදන් වේවා. අනන්ත සසරේ මිය ගිය සියලු ඥාතීන්ද මේ පින් අනුමෝදන්ව සපේටපත් වේවා. සාපිපාසාදී ඇතනම් අත මිදේවා. වහ වහ සසර දුකින් නිදහස් වේවා. සාදු සාදු සාදු. ඒ වගේම රැස් කළ සියලු පින් විශේෂයෙන්ම අද දවසට දායකත්වයේ දරු බණ්ඩාරවල පදිංචි පින්වත් W කසුනි ගයාත්‍රි මහත්මියට මේ පින අනුමෝදන් වේවා. ඒ වගේම සුජීවත්ව සිටින දෙමව්පියන්ට මේ පින් අනුමෝදන් වේවා. ඔවුන්ගේ දෙමව්පියන්ට ඒ වගේම පුංචි දියණියටත් මේ පින් අනුමෝදන් වේවා. මේ පවුල් වල නිවෙස් වල සෑම සියලු දෙනාට පින් අනුමෝදන් වේවා. ඒ වගේම නූරේලිය මහරෝහලේ සියලුම කාර්ය මණ්ඩලයටත් මේ පින් අනුමෝදන් වේවා. ඒ සෑම සියලු දෙනා ඇතුළු ඒ පවුල් වල නිවෙස් වල සකල සියලු දෙනා පින් අනුමෝදන් වේවා. නිදුක් වේවා, නිරෝග වේවා, සුවපත් වේවා. ගෞතම සසුනේ පිහිට ලබත්වා. සාදු සාදු සාදු. අවසාන වශයෙන් දායකත්වයේ දරූ සැමට ඒ වගේම ශ්‍රද්ධා මාසික ධර්ම දාන සමාජිකයන්ට පින් අනුමෝදන් වේවා. මේ සෑම සියලු දෙනාටත් ධර්මයේ සුබටත් සද්ධා කාර්ය මණ්ඩලයටත් මේ පින් බලෙන් ගෞතම සසුනේ පිහිට ලැබේවා. සාදු සාදු සාදු. සියලු දෙනාට උතුම් තෙරුවන් සරණයි. නමෝ බුද්ධාය. මෙවැනි වටිනා ධර්ම දේශනා ශ්‍රවණය කිරීමට ශ්‍රද්ධා ඩේලි YouTube චැනලය සබ්ස්ක්‍රයිබ් කරන්න.